SL Slam Zone YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කිරීමට බලාපොරොත්තු වෙන්නේ WWE ආයතනයෙන් පවත්වන Saturday Night Main Event එක ගැන. මේ Saturday Night Main Event එක කියන්නේ WWE ආයතනයෙන් පවත්වන PLE එකක් නෙමෙයි. ඒ වගේම Raw SmackDown වගේ එපිසෝඩික් ෂෝ එකකුත් නෙමෙයි. සාමාන්‍යයෙන් මේ ඉවෙන්ට් එක හඳුන්වන්නේ ස්පෙෂල් ඉවෙන්ට් එකක් විදිහට. සාමාන්‍යයෙන් WWE PLE එකක් පැය 3ක් 4ක් වැනි කාලයක් පැවතෙන අතර මේ Saturday Night Main Event එක තියෙන්නේ පැය 2ක වගේ කාලයක්. ඒ වගේම මේ Saturday Night Main Event එක හුඟක් පරණ ඉවෙන්ට් එකක්. ඉස්සර ඉඳන්ම තිබ්බා. කාලයක් මේ ඉවෙන්ට් එක තිබ්බේ නෑ. ඊට පස්සේ 2024 දෙසැම්බර් මාසේ ආයෙත් මේ ඉවෙන්ට් එක රිටර්න් වුණා. ඒ රිටර්න් එකෙන් පස්සේ ෂෝස් දෙකක් අපිට බලා ගන්න හම්බුණා. දැන් 2025 මැයි 24 වෙනිදා තුන්වෙනි ෂෝ එක බලා ගන්න පුළුවන්.